හොඳයි ආයිබෝන් කියලා පිළිගන්නවා රේල් ඔෆ් පර්ල් YouTube channel එකෙන් අරගෙන එන තවත් වීඩියෝ එකකට. ඉතින් අද මම ඇවිල්ලා ඉන්නේ කඩුගන්නාවේ පිහිටලා තියෙන ජාතික දුම්රිය කෞතුකාගාරයට. ඔයාලා සමහර විට මේ ස්ථානෙට ඇවිල්ලා මේ කෞතුකාගාරය නරඹලා ඇති. ඉතින් ආවේ නැති කෙනෙක් ඉන්නවා නම් දුක් වෙන්න දෙයක් නැහැ. මේ වීඩියෝ එකෙන් ඔයාලා මෙතෙන්ට ආවොත් ඔයාලට බලා ගන්න තියෙන සියලුම දේවල් ටික මම අරගෙන එනවා. ලංකාවේ අතීතයේ භාවිත වුණ ඒ වුණත් වර්තමානයේ වනයට භාවිතය නිවත් කරලා තියෙන ක්ලාස් M1 ක්ලාස් S3 වගේ දුම්රිය එන්ජින් වගේම දුම්රිය මැදිරි ගිහිපයකුත් ඔයාලට විශේෂයෙන්ම මේ කෞතුකාගාරයේදී බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේමයි මේ දුම්රිය එන්ජින් සහ දුම්රිය මැදිරි ඇතුළට ගිහින් ඒ වගේ ඇතුලේ සැකැස්ම කොයි වගේද කියන එකත් බලා ගැනීමේ හැකියාව තියෙනවා ඔයාලට මේ කෞතුකාගාරය නැරඹීමට ආවොත්. ඉතින් ඒ හින්දා මම ආරාධනා කරනවා ඔයාලා කඩුගන්නාව අවට ඉන්න කෙනෙක් නම් ළඟපාතක ඉන්න කෙනෙක් නම් ඇවිල්ලා මේ කෞතුකාගාරය නරඹන්න මේ අත්දැකීම විඳගන්න ඔයාලට මේ වීඩියෝ එකෙන් කෞතුකාගාරයේ බලන්න තියෙන සියලුම දේවල් ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් ටිකත් බලලා ඔයාලම කෞතුකාගාරයට ඇවිල්ලා මේ අත්දැකීම විඳගන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. එහෙනම් වීඩියෝ එක අවසන් වෙනකන් රැඳී ඉන්න කියලා ආරාධනා කරන ගමන් තමත් channel එක subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් channel එකත් subscribe කරලා video එකටත් like එකක් දාන්න කියලා මතක් කරනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට.